2013 වර්ෂයේ සිට මේ දක්වා ජාතික සහ ජාත්‍යන්තර පුහුණු සහ සම්බන්ධතා ගොඩනගා ගනිමින් ශ්‍රී ලංකා ටැටූ ගැලරියට අමතක නොවන ආකාරයේ සංස්කෘතික නිර්මාණ බිහි කරමින් වැඩිම ටැටූ නිර්මාණ ප්‍රමාණයක් දෙස් විදෙස් ටැටූ ලෝලීන් හට නිර්මාණය කර දීමට JK Tattoo ආයතනය සමත් වී ඇත. තවද JK Tattoo Academy හරහා ශ්‍රී ලංකාවේ පළමු වරට රජයේ අනුමත TVEC සහතිකයක් සමග දැනුමින් විනයෙන් සහ පුහුණුවෙන් සන්නද්ධ දක්ෂ නිර්මාණ ශිල්පීන් බිහි කිරීමට සමත්ව ඇති අතර එහි අධිපතිතුමන් වන JSK Ramanayake හට ලංකා ජගත් කලා පදනම මගින් දේශ ශක්ති දේශමාන්‍ය ගෞරව නාමයක්ද පිරිනමා ඇති අතර ඔහු විසින් මේ වන විට අති සාර්ථක බොඩි පියසිංස් එක් දින පුහුණු වැඩමුළු මාලාවක්ද හඳුන්වා දී තිබෙනවා. තවද රූපලාවන්‍ය වෛද්‍ය වේදය පිළිබඳ ඊස්තටිෂියන් කෙනෙක් වන ඔහු විසින් 2024 ඒෂියා මිරකල් අවෝඩ්ස් හිදී වසරේ හොඳම සහ ජනප්‍රියම ටැටූ ඇකැඩමි සම්මානය දිනා ගැනීමටද සමත් වුණා. ඒ වගේම Best 50 Tattoo Competition එක හරහා JK Tattoo Academy විශිෂ්ටයින් 6 දෙනෙකු තෝරා පත් කර ගැනීමේ මහා සටන ලක් මාස්ටර් නාමයෙන් මේ වන විට සූදානම් වෙමින් සිටින අතර BMICH හිදී ලෝක ටැටූ දිනයට සමගාමීව පවත්වන ලංකාවේ විශාලතම ටැටූ කන්වෙන්ෂන් එක වන සිලෝන් ටැටූ කන්වෙන්ෂන් සඳහා දැනටමත් ප්‍රධාන අනුග්‍රහදායකත්වය ලබා දීමට JK Tattoo Academy සමත් වී තිබෙනවා. මේ හරහා ඔවුන් බලාපොරොත්තු වන්නේ සිසුන්ගේ දක්ෂතාවයට හා ඔවුන්ට ප්‍රසිද්ධියක් ලබා දීමට වගේම තව තවත් ජාත්‍යන්තර මට්ටමේ වැඩසටහන් සිදු කිරීම හරහා ලාංකේය ටැටූ කලාව ලෝකයේ ඉදිරියට රැගෙන යාමට කටයුතු කිරීමටයි. JK Tattoo Piercing Studio and Academy Private Limited, Biyagama and Dematagoda by JSK Ramanayake.